හරි. ඉතින් මේ වීඩියෝෙන් ඔයාලට කියලා දෙන්නේ කොහොමද MySQL Workbench එක ඔය කම්පියුටරේට ඉන්ස්ටෝල් කරගන්න කියලා. මේකට කරන්න තියෙන්නේ MySQL installer Windows කියලා දෙන්න තියෙන්නේ. හරිද? ඔයගේ කියන්නේ OS එක macOS නම් ඉතින් Windows කියලා දෙන්න එපා. macOS කියලා දෙන්න. හරි. MySQL installer Windows කියලා දුන්නා. එතකොට මේ විදිහට link එකක් එනවා MySQL installer කියලා. එතකොට කරන්න තියෙන අන්නේ link එක click කරන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ මෙතනින් එනවා download කියලා එකක්. ඒකේ යටම එක දෙනවා MB ගන්න වැඩි එක. හරිද? ඊට පස්සේ login වෙන්න කියලා එනවා. මේකදී Oracle ඔයගේ account එකක් තියෙනවා log වෙන්න පුළුවන්. නැත්නම් account එකක් create කරලා තමයි ඔයාලට log වෙන්න වෙන්නේ. හරිද? ඒ විදිහට log වෙලා මෙන්න මෙතන මේ download කියලා එක දුන්නාට පස්සේ ඔයාලට ඒක download කරගන්න පුළුවන්. හරි. ඉතින් මේක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ අපි ඒක ඉන්ස්ටෝල් කරගෙනම කතා කරමු. ඉතින් මේකට ඔයගේ කම්පියුටරේ ස්පීඩ් එක තියෙන්න ඕනේ. කියන්නේ network internet connection එක ස්පීඩ් උනොත් ඔයාලට ඉතින් මේක ඉක්මනට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම ටික වෙලාවක් ගිය නිසා ඒ ටික මම ස්පීඩ් කරලා ගත්තා. හරි. දැන් මේක ඊට පස්සේ ඩබල් ක්ලික් කරලා මෙතනින්ම ඔයාලට ඒක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. හරිද? හරි. දැනට latest version එකකින් තමයි මම මේ install කරන්නේ. මේක මොකක්ද දාන්නේ? internet connection not found. හරි okay. අපි මොකද කියලා දෙමු. හරිද? මෙතනින් තියෙනවා internet connection එක ඔන්න එකේ තියෙන්නේ නම් හරි. custom කියන එක තෝරගන්න. custom කියලා එකක් තියෙනවා server only ඊළඟට client only full custom කියන එක දුන්නම හරි. මේ custom කියන එකේදී MySQL server මේක යටට යන්න ඕන තුලට. ඊට පස්සේ මේක ඇතුලේ මෙන්න මේ විදිහට ඒක ක්ලික් කරාට පස්සේ තව එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරාම URL එකක් කියන යට නිල් පාටට. හරිද? අන්න ඒක දකුණු පැත්තට යවා ගන්න ඕන. මේ විදිහට ඒ බටන් එකෙන් අපිට දකුණු පැත්තට යවන්න පුළුවන්. මේ විදිහට මෙතන application එක යටතේ තියෙනවා workbench එක ඊළඟට shell එක මේ දෙකම මේ විදිහට දාගන්න. හරි. ඊළඟට MySQL routers documentation මේ දෙක අපිට ඕන වෙන්නේ නැහැ. commonly ඕන තුන තමයි අපි අර දාගත්තේ. හරිද? ඊට පස්සේ කරන්න තියෙන්නේ next දෙන්න. හරි. ඊට පස්සේ මෙන්න මෙතන තමයි install වෙන path එක වගේ තියෙන්නේ. මගේ already install වෙලා කියලා කියනවා. ඉතින් මම මේ folder එක delete කරලා දානවා. මෙන්න මේ folder එක මම delete කරලා නැත්නම් ඔය path එක වෙනස් කරන්න පුළුවන්. නෑ මම C එකටම දෙනවා. මේ folder එක delete කරලා. හරි. continue. දැන් මේ message එක තිබ්බට ප්‍රශ්නයක් නෑ. already exit වුණාට next. හරි. දැන් බලන්න අපි අර දාගත්තේ 3 මෙතනට ඇවිල්ලා තියෙනවා. ඒක එතකොට කරන්න තියෙන execute කරන්න ඕන. මේකට ටික වෙලාවක් යයි. ඉක්මනටම මේ වැඩේ වෙයි. ඊට පස්සේ next මේකක් next දෙන්න. හරිද? මෙතනත් මුකුත් කරන්න යන්න ඕනේ නැහැ. next දෙන්න. දැන් තියෙන්නේ port number එහෙම. ඔව් මේකත් next. ඊළඟට මෙතන password එකක් ඔයා create කරගන්න ඕන. හරිද? ඉතින් මේකට capital symbol ඉංග්‍රීසි අකුරු මොනවාද ඉලක්කම් මේ වගේ දාලා password එක create කරගන්න. හරි. ඊට පස්සේ next. මේකෙත් හරි මුකුත් නැහැ next. ඔව් මේකත් next. මොකද්ද yes මේ ටික දෙමු next. මේකත් execute කරන්න. හරිද? මේකත් ඉතින් execute වෙනවා ඉක්මනටම. ඊට පස්සේ මේකත් next. ඔව් finish. ඉතින් වැඩි දෙයක් නැහැ කරන්න. ඔයාලට තේරෙනවනේ මේක එතකොට ඔයාලට ඉක්මනටම ස්ටෝර් කරගන්න පුළුවන්. හරි. මේක එතකොට shell එකත් ඔන් වුණා. ඊළඟට GUI එක දෙකම ඔන් වුණා. හරි. දැන් මේක ඩබල් ක්ලික් කරාට පස්සේ ඔයාගේ මේ විදිහට graphical user interface එක වල බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මේ ඔයාලට database හදන්න ඕන නම් database වලට ගියා. new කියන තැන database එකට නමක් දුන්නා. හරිද? ඊට පස්සේ apply කරන්න තියෙන්නේ. okay. මෙතනදී ඔයාගේ query එක පෙන්නනවා. ඒකත් apply කරලා දාන්න. හරි. apply කරාට පස්සේ යන්න database වලට. schemas වලට ගියාට පස්සේ screens වල ඔයාගේ database ටික බලා ගන්න පුළුවන්. හරිද? ඉතින් PowerShell එකේ ඔයා කරනවා නම්
PowerShell එකේ. හරිද? CMD එක ඕපන් කරගන්න. බලන්න MySQL hyphen version කියලා දුන්නාට පස්සේ MySQL මේකේ පෙන්නන්නේ නැහැ. අපේ නිසා මේකේ environment variables හදා ගන්න ඕන. එතකොට කරන්න තියෙන්නේ programs වලට යන්න MySQL වල MySQL ළඟට server වලට යනවා. ඒකේ bin එකට යන්න ඕන. කියන්නේ මේක install කරපු path එක අනුව තමයි ඒ path එක වෙනස් වෙන්නේ. default දුන්නා නම් ඔයාගේ system එක කියන්නේ operating system එක දාපු එකේම තමයි එන්නේ programs file වල. හරි. ඊට පස්සේ environment variable කියලා search කරලා මෙතන system variables යටතේ new එකක් නෙවෙයි මේකේ path එක තමයි ගන්න ඕන. path එකට යන්න ඕන. හරිද? මෙතනින් new එකක් දීලා අපේ අර bin path එක මෙතෙන්ට copy paste එකක් දානවා. හරි. ඔක්කොම okay කරලා දැන් බලන්න MySQL hyphen version කියලා දීලා right. එතකොට 8.0 මේ විදිහට MySQL අපේ path එක set වෙලා තියෙන්නේ environment variable setup වෙලා. දැන් අපිට ඕනම් පුළුවන් MySQL එකට log වෙන්න. ඒක කරන් තියෙන්නේ MySQL -u root කියලා දුන්නේ අපේ මේ username එකේ තියෙන root කියලා. ඊළඟට -p කියලා දීලා තියෙනවා. එතකොට p එකෙන් කියන්නේ password එක. password එක දෙන්න ඕන අපි. password එක කියලා කියන්නේ අපි අතෙන්දී install කරද්දී create කරගත්තනේ password එකක්. අන්නේ password එක දෙන්න. හරිද? ඊට පස්සේ database ටික බලා ගන්න ඕන නම් show databases කියලා දීලා semicolon දෙන්න තියෙන්නේ. හරි. ඉතින් ඔයා කැමති දෙයක්. ඔයාලට පුළුවන් ඕනනම් command prompt එකේ වැඩ කරන්නත් ඒ කියන්නේ PowerShell එක open කරගෙන වැඩ කරන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට ඒ විදිහට අමාරුයි නම් graphical user interface එක GUI එක open කරගෙන ඔයාලට මේකෙදි වැඩ කරන්නත් පුළුවන්. හරි. එහෙනම් අලුතෙන් ආයෙ වීඩියෝ එකක් එක්ක අපි හම්බෙමු.